පින්වත් උත්තරය ඔබ පෙර ආත්මයක ඔබේ දුප්පත් අම්මා සමග බොහොම සතුටින් කාලය ගත කළා. ඒත් උත්තරය ඔබ අම්මා දෙන අවවාද අනුශාසනා එකක්වත් පිළිගත්තේ නැහැ. ඔබ ඔබට ඕන දේවල් පමණක් සිදු කරමින් බොහොම හිතුවක්කාර ජීවිතයක් ගත කරා. මේ කාලය තුල ඔබ මෙන්න මේ වගේ දෙයක් සිදු කරනවා යයි බුදු පියාණන් වහන්සේ ඒ භවයෙන් නැසී ගිය අතීත කතා පොත කුල මත ඉන්න උත්තර හාමුදුරුවන්ට දේශනා කරනවා. මගේ රත්තරන් දුවල පුතාලත් ඒ අතීත කතාව හොඳින් අහගෙන ඉන්න. ඒ අතීත කතාව මෙසේ විස්තර වෙනවා. ඉපදී සසරේ කොළු පැටි කුලෙස සෙල්ලම් කරන අතරේ දස දේශ අලුත් සෙල්ලමක් කරවන්නට යස නැත්සේ කෝ වෙත යනවා ඔහුගේ ඇත අල්ලාගෙන ඇවි දින් ඒ මැත්සා කොඹ උලක් උල් කරමින් උත්සා අනිත් ළමුන්ගේත් සිනහව වත්සා උලතිවා එතැනදි ඒ මැත්සා තවත් දිනක තම අම්මා එක්ක මහරණ්ඩුවක් වෙයි නොම දැක්ක ඔබත් ගසාගෙන සවනට සක්ක ආගමු එනම් කවුරුත් එක්ක ඒ විතරක් නෙමේ උත්තරය එක්තරා දවසක ඔබේ දුප්පත් අම්මගෙන් ඔබ කහවණු ඉල්ලනවා. ඒත් උත්තර ඔබට දෙන්න අම්මා ළඟ කහවණු තිබුණේ නැහැ. එසේ අම්මා නැහැ කිව්වත් ඔබ ඒක පිළිගත්තේ නැහැ. දිගින් දිගටම කහවණු ඉන්නලා අම්මා එක්ක රණ්ඩු කළා. අම්මාගේ හිත ගොඩාක් රිද්දුවා. ඒත් ඔබේ හිතරේ දෙන්න අම්මා එක වචනයක්වත් කිව්වේ නැහැ. එදා බුදු පියාණන් වහන්සේ මෙසේ ප්‍රකාශ කරනවා. ආදරණීය දුවේ පුතේ ඒ අම්මගේ පුතාගේ අතරේ සංවාදයක් ඇති වෙනවා. මෙන්න මේ වගේ. පුතා තමයි මේ අම්මට තියෙන ජීවිතේ. නොඹ වෙනුවෙන් හිඟා කන්න යනවා මාවතේ. ඒත් පුතේ ලැබු නිසා මහසාගතේ. අනේ පුතේ කහවනු නම් නොමැත මාතේ. මයිල්ලුවම තමයක්වත් නොමැතිවට වෙන ගැහැනුන්ට දෙනවානේ නෑකමට. ඉවසන්නට නොහැක මේ මොහොතෙදිමේ මට කහවනු පහක් ඕනෑමයි අදම මට. කොච්චර කහවනු නෑ කිව්වත් ඔබ දිගින් දිගටම අම්මගෙන් කහවනු ඉල්ලලා රණ්ඩු කරා උත්තර. අවසානයේදී ඔබ මොකද්ද දන්නවද අම්මට කිව්වේ? නෑ බෑ කියාමයි ඇහුවම කියන්නේ. ඩිංගක්වත් නොමැත මා ගැන හිතන්නේ. කොහොමද තව තවත් මම ඉවසාගන්නේ?
තීවුලති අන්නයි දැන් නම් වටින්නේ අසන්න දුවේ පුතේ එදා උත්තර හාමුදුරුවන්ට බුදුපියාණන් වහන්සේ දේශනා කරනවා පින්වත් උත්තරය ඔබට මෙවැනි තත්ත්වයකට පත්වෙන්නට හේතු වුණි ඔබේ අම්මව උලතියන්න වටිනවා කී පාපය නිසා ඔබට මෙවැනි තත්ත්වයකට යටත් වෙන්නට සිදු වූ බව බුදුපියාණන් වහන්සේ දේශනා කළා අවසානයේදී ඒ මහ විපාකෙට තම හිස පහත් කළේ උල මත ඉඳිද්දි සසරට බෙහෙත් කළේ අරගෙන ඉතින් වෙන පින්වල මහත් පාලේ උල මත ලැබුසේක උත්තම රහත් පාලේ එහෙමනම් ආදරණීය දුවේ පුතේ අපේ මේ සූදානම මේ බණ කතාව මෙතනින් අවසන් කරන්නට මේ බණ කතාව මෙතකින් අවසන් කරන්නට මත්තෙන් අපි ඔබට අනුශාසනා කරනවා දුවේ පුතේ මේ කතා පුවත ආදර්ශයටගෙන ඔබ මෙතෙක් කල නොදුනුවත්කම නිසා හරි ඔබේම ආදරණීය අම්මට තාත්තට දොස් කියලා තියෙනවා නම් ඒ අයගේ හිත රිදවල තියෙනවා නම් ඒ සියල්ල අද ඉඳන් අතර කරලා අම්මට තාත්තට හදවතින් ගරු කරන දරුවන් බවට පත් වෙනවා කියන අදිෂ්ඨානය ඇති කරගන්න මේ කතා පොත ලොකු ගොඩා ඔබ සැමට ආදර්ශමත් කතා පුවතක් කලපිනට යහපත සේම කලපවට අයහපත එන බව මේ කතා පොත තුලින් අපි ඉගෙන ගත්තා එහෙමනම් මේ කතා පොත අපි මෙසේ නිමාවටපත් කරනවා සිත සවිය වේවා කිසිවිල සක නොවේවා දහම් ගුණ නහවා නොවේ සැමටම සිසිල වේවා නොවේ සැමටම සිසිල වේවා නොවේ සැමටම සිසිල වේවා